අපේ low budget brand new motherboard review එක. Computers, Sri Lanka's #1 computer solutions. ඉතින් හැමෝම පිළිගන්න ඔන්න අද විශේෂ රිවිව් එකක් කරන්නයි මේ හදන්නේ. ඉතින් ඔයාලට බෑග්ග්‍රවුන්ඩ් එක දැක්කම හිතා ගන්න පුළුවන් අපි ඉන්නේ මේ MD Computers ආයතනයේ. ඉතින් වසර ගණනාවක් තිස්සේ ලංකාවේ පරිගණක ශාස්ත්‍රයේ නමක් තියපු ආයතනයක් තමයි MD Computers. ඉතින් ඔන්න අද MD එකත් එක්ක එකතු වෙලා මේ channel එකේ අරගෙන පළවෙනි සුවිශේෂීම motherboard review එක තමයි මේ ඔයාලට ප්‍රසන්ට් කරන්නේ. ඉතින් ඔයාලා දන්නවා සාමාන්‍යයෙන් brand new motherboard කවම කට්ටිය එකපාරට ඔලුවට එන්නේ යන් Intel වල 11 gen 12 gen 10 gen 13 gen වගේ ලොකු නම්. ඒ වගේම AMD නම් සාමාන්‍යයෙන් නේද? අපි එදිනදා කතා කරන්නේ 550 450 570 ඒ වගේ ටික ලොකු ගණන් වල දේවල්. නෑ. මේ තියෙන්නේ 6 gen 7 gen 8 gen 9 gen 10 gen වගේ build වලට ඔයාලට set කරන්න පුළුවන් brand new motherboard. ඒතර කෙනෙක් අහන්න පුළුවන් 6 gen එක ආවේ එන කාලට කලින්. එතකොට කොහොමද මේ motherboard brand new වෙන්නේ? processor එක use කරනකොට motherboard එක කොහොමද brand new වෙන්නේ? මේ තියෙන්නේ right? මේ තියෙන්නේ 6 gen ඒ වර මම කිව්ව gen list එකේ ඔයාලට ගන්න පුළුවන් brand new motherboard. ඉතින් මේ හැම motherboard එකකටම අවුරුද්දක වගකීම් කාලයක් MD ආයතනයෙන් ලබා දෙනවා. දැන් සාමාන්‍යයෙන් අපි 6 gen වගේ මේ build එකක් කරගන්න ගියාම ඔයාලා දන්නවා වෙනදට සාමාන්‍යයෙන් motherboard එකට එහෙම 3 month වගේ තමයි warranty හම්බෙන්නේ. ඉතින් දැන් ලොකු gen එකක් කරගද්දි නම් ඔන්න අවුරුදු 3ක විතර warranty එකක් හම්බ වෙනවා. ඉතින් ඔන්න ඒ වගේ පොඩි build කරන අයට ලොකු සාධාරණයක් තමයි මෙතනින් වෙන්නේ. දැන් ඔයාලට පුළුවන් 6 gen වගේ 7 gen 8 gen 9 gen ඒ වගේ 10 gen වගේ PC build එකක් කරද්දි motherboard එක RAM NVMe මේ හැම එකක්ම brand new යන්නේ. ඉතින් ඔයාලට තවත් ඔෆර් එකක් ඔන්න තියෙනවා. ඒ වගේ ප්‍රොසෙසරුත් ඔයාලට 120ක් වගේ තව අමතර ගෙවීමක් කරලා 1 year warranty එකම ලබා ගන්න පුළුවන්. අපි උදාහරණයක් විදිහට කෙලින්ම ඕනනම් අපි ගමු කෙනෙක් එනවා 6 gen PC build එකක් කරගන්න. ඉතින් වෙනද එයාට ඔකට දාන්න වෙන්නේ 90%ක්ම use parts. නමුත් දැන් එහෙම නෑ. ඔයාලට motherboard එක brand new ගන්න පුළුවන්, RAM brand new ගන්න පුළුවන්. ඒ වගේම NVMe M.2 SSD වගේ brand new ගන්න පුළුවන්. ඉතින් ඊට අමතරව තව 120ක අමතර පේමන්ට් එකක් කරොත් ඔයාලට processor එකත් 1 year warranty එකම ගන්න පුළුවන්. ඒකට හේතුවක් තියෙනවා. මොකද processor brand new වෙන්නේ නැහැ ඔය gen වල. ඒවා use තමයි එන්නේ. නමුත් අර motherboard NVMe RAM brand new යන හින්දා 1 year 3 years 2 years warranty එක. ඉතින් processor එක විතරක් මාස 3ක් warranty ගන්න ඕනේ නැහැනේ. ඒ processor එක ගානට අමතර 120ක් ඔයාලට ගෙවන්න පුළුවන් නම් ඒකත් 1 year warranty වලට දාලා දෙන්න ඔන්න MD ආයතනයෙන් ඔයාලා වෙනුවෙන් සැදී පැහැදී ඉන්නවා. ඉතින් මොනවද බලමු මේ බෝඩ් ටික අපි පිළිවෙලට මෙතන මංගාව තියෙනවා මේ වගේ මෙතන මේ පොඩි ස්ටොක් එකක් විතරයි මෙතනදී මේ ඩිස්ප්ලේ කරන්නේ. මොකද ලොකුවට ගැහුවොත් එහෙම මාවක් පේන්න දෙන හින්දා සාමාන්‍යයෙන් මදර්බෝඩ් 100ක 200ක ආසන්න ස්ටොක් එකක් ඔයාලට ඔන්න ගන්න පුළුවන්. තව මතක් කිරීමක් කරන්නත් තියෙනවා. ඉතින් මේ බිල්ඩ් එක අපි කරන්නේ සාමාන්‍ය මේ රිවිව් එක කරන්නේ
24 ඔන්න ඉස්සෙල්ලා අලුත් අවුරුද්දට ඉතින් වැඩි වෙන ටැක්ස් එකත් එක්ක තමයි මේ motherboards අපිට ලැබිලා තියෙන්නේ. ඉතින් එතනදී ඒවා ඔයාලට වෙබ් එක හරහා අපි දැනුවත් කරනවා කොහොමද මේවයි මිල ගණන්, ඒ වගේම විශේෂ ඩිස්කවුන්ට් එන අවස්ථාවලදී කොහොමද ඒ ඩිස්කවුන්ට් කියන එක. ඉතින් මෙතනදී අපිට ලැබිලා තියෙනවා ප්‍රධාන බ්‍රෑන්ඩ් යටතේ. අපි ගත්තොත් එහෙනම් මේ හැම motherboard එකක්ම අපිට Asus බ්‍රෑන්ඩ් එකෙන් තමයි බලා ගන්න තියෙන්නේ. ඉතින් ඒක තවත් සුවිශේෂීතාවයක්. ඉතින් මෙතනදී Asus බ්‍රෑන්ඩ් එකේම එක එක ජෙන් යටතේ අපිට බලා ගන්න පුළුවන් ප්‍රධාන motherboard set පහක්. ඉතින් මම මුලින්ම පිළිවෙලට ආවොත් එහෙම මෙතනදී B250 motherboard බලා ගන්න පුළුවන්. මගේ පිළිවෙලින් ගත්තොත් B250 Plus motherboard එක, ඒ වගේම B250H motherboard එක. ඉතින් මේ motherboard එක 6 gen 7 gen build වලට තමයි ගොඩක් වෙලාවට අපි use කරන්නේ. ඉතින් මම මුලින්ම ගන්නම් ඔයාලට සමීප රූප රාමු නැත්නම් අපි ගත්තොත් එහෙම close captions වලින් බලා ගන්න පුළුවන්. මම ගා මේ තියෙන්නේ Asus Prime B250 Plus motherboard එක. ඔයාලට මෙතනදී තවත් පෙනේවි මේවයි සාමාන්‍යයෙන් M.2 නැත්නම් NVMe support කරන පුළුවන් M.2 slots වෙනම දෙකක් ඉන්ක්ලූඩ් වෙනවා motherboard එකේ. ඒක සුවිශේෂී දෙයක්. සාමාන්‍යයෙන් ලොකු gen වල motherboard වල තමයි සාමාන්‍යයෙන් M.2 slots දෙකක් ඉන්ක්ලූඩ් වෙන්නේ. නමුත් මේවයි M.2 slots දෙකක් ඉන්ක්ලූඩ් වෙනවා. ඒ වගේම අපි ගත්තොත් එහෙම මේ motherboard එකේදී SATA ports උත් 6ක් බලා ගන්න පුළුවන්. ඒ නිසා RAM port 4ක් මේ වගේ ලොකු option තියෙන motherboard මෙතන අපිට බලා ගන්න පුළුවන්. ඒකත් Asus brand එකෙන්. ඉතින් මේ 100%ක් අපි check කරලා තියෙන්නේ. BIOS අපි වෙනම අප්ඩේට් කරලා ඒ හැමදේම අපි මෙතනදී check කරලා තමයි මේ motherboard ඔයාලට sell කරන්න මේ ප්‍රසන් කරන්නේ. ඉතින් ඊළඟට B250H එක බලා ගන්න පුළුවන්. මේක ගොඩක් සුවිශේෂී. ඒ තමයි සාමාන්‍යයෙන් ඔයාලා දන්නවා Asus brand එකේ එන මිල අධිකම series එක තමයි Strix series එක. ඉතින් ඔන්න ඔයාලට බලා ගන්න පුළුවන් Asus Strix B250 motherboard එක. ඉතින් මේක දිහා දැක්ක ගමන් ඔයාලට පේනවා ඇති මේ තියෙන heat sink set එක. එතකොට M.2 slot දෙකක් තියෙනවා, SATA 6ක් තියෙනවා. ඒ වගේම මේකේ තියෙන SATA 6 ඔයාලට පේනවා ඇති side එකෙන් තියෙන cable management ලේසි වෙන. ඒ වගේම RAM slot 4ක්. ඉතින් ඔන්න මේ වගේ ඒවා වෙනදා use නෙගත්තේ. දැන් ඔන්න ඔයාලට brand new ගන්න පුළුවන් 1 year warranty එක්ක. ඒකට කෙනෙක් අහන්න පුළුවන් ඇයි 3 years warranty දෙන්නේ නැත්තේ? ඒකට හේතුවක් තියෙනවා. මේ motherboard අලුතෙන් නිෂ්පාදනය වෙන්නේ නැහැ. ඒ නිසා ටික කාලෙට කලින් තමයි මේවා නිෂ්පාදනය කරලා තියෙන්නේ. ඉතින් අලුත් gen එනකොට Intel එකෙන් සාමාන්‍යයෙන් අපි විහිළුවට කියන පැටවු ගහනවා වගේ තමයි gen එන්නේ. එක පාට 9 gen එක ටික කාලයක් තිබුණේ. 9 gen එක fail වෙච්ච ගමන් එයාලගේ ආව 10 gen එක. 11, 12, 13 මෙහෙම කාලෙන් කාලට ඉක්මනට gen එන්න පටන් ගත්තාම මේ motherboard ඉක්මනට out of date වෙනවා. ඉතින් එයාලට ඉතිරි වෙච්ච stock මේ විදිහට අඩු warranty එකක් හරි දීලා ඉත අඩු මිලට එළියට දාන්නම් වෙනවා. ඉතින් ඕක තමයි මෙතන තියෙන කතන්දරේ. ඉතින් ඊළඟට අපි යන්නේ මෙන්න මෙතන අපිට බලා ගන්න පුළුවන් motherboard වර්ග දෙකක්. එකක් Z370P2 අනිත් එක Z370P1. ඉතින් මේ motherboard දෙකේ සාමාන්‍ය එක වගේ ලක්ෂණ තමයි අපිට බලා ගන්න පුළුවන්. මෙතනදී අර heat sink එකක් අපිට include වෙනවා. Z370P2 එකේදී ඔයාලට පේනවා ඇති processor එකට උඩින් පොඩි heat sink එකක් include වෙනවා. C370P1 එකේ මෙහෙම heat sink එකක් නැහැ. ඒ වගේ පොඩි වෙනස්කම් ටිකක් තමයි motherboard එකේ තියෙන්නේ. ඉතින් මේ දෙකම 8 gen 9 gen යන motherboard. ඉතින් ඔයාලට ඔන්න ඒ වගේ build කරනවා නම් මෙන්න තියෙනවා හොඳම choice එක. ඔයාලට RAM port 4ක්, ඒ වගේම මෙතන අපිට බලා ගන්න පුළුවන් SATA 4ක්. ඔන්න budget එකට build කරන්න brand new motherboard මෙතනදී හම්බෙලා තිනවා. ඉතින් ඊළඟට දැන් 10 gen එකේ එහෙම build කරනකොට සාමාන්‍යයෙන් Intel වල 10 gen එකේ එහෙම motherboard 10 gen 11 gen support කරන motherboard සාමාන්‍යයෙන් මේ ගොඩක් මිල වැඩි. අපි ගත්තොත් එහෙම තාම මිල අධිකයි. ඉතින් දැන් මෙතනදී එහෙම ප්‍රශ්නයක් නැහැ. ඔයාලට මෙන්න Asus model එකේම මෙන්න තියෙනවා 460 B460MA motherboard එක. ඔයාලට මේ මිල අධිකභාවයෙන් තොරව සාමාන්‍යයෙන් හොඳ වගකීම් කාලයක් එක්ක 1 year warranty එක අඩුවට motherboard එකක් ගන්න පුළුවන් මෙන්න මේ ආකාරයේ brand new. ඉතින් මෙතන අපිට බලා ගන්න RAM slot 4 වගේ M.2 දෙකක්, ඒ වගේම SATA 6ක් බලා ගන්න පුළුවන් B460 motherboard එක. ඉතින් විශේෂයෙන් කියන්න ඕනේ මේක MD ආයතනය ඍජුව ආනයනය කරන motherboard set එකක්. මේක වෙනම buyer කෙනෙක්ගෙන් හෝ dealer කෙනෙක්ගෙන් ගන්න motherboard එකක් නෙමෙයි. මේගොල්ලෝ මේක ඍජුව ආනයනය කරන motherboard version එකක්. ඉතින් මෙතනදී ඔයාලට මම ඔන්න හැම එකම හොඳට display කරලා පෙන්නුවා. ඉතින් ඔයාලට warranty කෙලින්ම claim කරලා දෙනවා MD ආයතනයෙන්ම. ඔයාලට වෙන කොහෙවත් දුවන්න ඒව ප්‍රශ්නයක් නැහැ. ලොකු කාලයක් ඉන්න අවශ්‍ය නැහැ. මොකද ආයතනයෙන්ම ඔයාලට
බාණ්ඩ ගන්න පුළුවන් හින්දා. ඉතින් මෙයා බොහොම පහසු මිලක් යටතේ ඔයාලට වැඩි වූ මිලක් යටතේ කියන්නේ වැට් එකත් එක්ක අපි මිල සඳහන් කරලා ඇති. ඉතින් ඔයාගේ තමයි තේරීම ඔන්න දැන් 6 gen 7 gen 8 gen 9 gen වගේ බිල් 10 gen වගේ බිල් අඩුවට කරගන්න 1 year warranty එක සුපිරි motherboard set එකක් තමයි ඒ පෙන්වන්නේ. මේ වගේ තවත් ඉන්ට්‍රස්ටිං වීඩියෝ අපි හම්බෙමු.